හෙලෝ හෙලෝ ගයිස්, ඔන්න එහෙනම් අද මම ගෙනාවා අපි වෙසක් එකට කොහෙද ගියේ කියලා. පුළුවන් නම් කියන්න බලන්න මේ කොහෙද කියලා. මං හිතන්නේ ගොඩක් අය දන්නවා. ඒ කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ තැනක් මෙතන. චුට්ටක් ගෙස් කරන්න බලන්න කොහෙද කියලා. දැක්කම කියන්න පුළුවන්. මේ තමයි පොල්ගහවෙල මහමෙවුන අසපුව. බලන්නකො ලස්සන. මාර සෙනඟක් හිටියේ එදා. කියන්නේ ගොඩ සෙනඟ හතර වටින්ම ඇවිල්ලා තිබ්බා. හරිම ලස්සන පන්සලක්. මං ගොඩක්ම ඔයාලට කියනවා ඇවිල්ලා බලන්න කියලා. හරිම ලස්සනයි. මේ වීඩියෝස් වලින් මට ගන්න බැරි වෙච්ච තැන් ගොඩක් තියෙනවා මේ වීඩියෝ එකට. හරිම ලස්සනයි. මේ පේනවට වඩා මාරම ලස්සනක් තියෙන්නේ. ඔය තියෙන්නේ මහමෙවුනාව. ඒ කියන්නේ මේ ඇතුලේ තියෙන්නේ. මෙතන උඩට තමා චෛත්‍යය තියෙන්නේ. මේකේ උඩට මේ ගිහිල්ලා අපිට චෛත්‍යය වන්දනා කරගන්න පුළුවන්. මේ බුදුගේ මේක මාරම ලස්සනයි ඇතුළ අහස ඇතුලේ මේ අහසක් ඒ කියන්නේ අහසේ බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නා වගේ තමයි පේන්නේ. හරිම ලස්සනයි ඔයාලා ගිහින් බලන්න. මේ චෛත්‍යය ඒක තියෙන පරිසරය මාරම ලස්සනයි. මේ වීඩියෝ එකේ මම ගත්තේ නැති කොටස් ගොඩක් තියෙනවා. මේ ඔයාලා හැම වෙලාවෙම ගිහිල්ලා මං හිතන්නේ පොසොන් එකට අනිවාර්යෙන්ම ගිහින් බලන්න. පුළුවන් කට්ටිය යන්න මහමෙවුනාව අසපුව ළඟ ඉන්න හැමෝටම මම ආරාධනා කරනවා ගිහින් බලන්න.